ආයුබෝවන් ළමයි, මම RP Karanahasena Sewmini Wijesuriya. ඔයගොල්ලෝ ගොඩක් මාව දන්නේ RK sir නැත්තම් ඉකෝන් RK කියලානේ. ඉකෝන් RK කියලා. ළමයි මම 2024 ඒ ලෙවල් විභාගයෙන් සමත් වෙලා දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ පළමු වසර ශිෂ්‍යයෙක්. හරිද? දැන් මං අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මගේ අලුත්ම ප්‍රෝග්‍රෑම් එක ගැන. මගේ අලුත්ම ප්‍රෝග්‍රෑම් එක තමයි ළමයි මේ මගේ මේ පාර ලියන 2026 බැච් එකට අලුතින්ම පටන් ගන්න MCQ 1000 programme එක ගැන. මේ MCQ 1000 programme එක ළමයි ඔයාලට ජූලි පළවෙනිදා ඉඳලා පටන් ගන්නවා. මේ ජූලි පළවෙනිදා ඉඳලා ඔයාලා විභාගෙ ලියනකන් ඔයාලට එන අනුමාන MCQ මේ MCQ ප්‍රශ්න පත්‍ර 1000 ඇතුලේ අපි සාකච්ඡා කරනවා. ඒක හින්දා මං ඔයාලට ආරාධනා කරනවා මේ MCQ 1000ත් එක්ක අත්වැල් බැඳ ගන්න කියලා. ඔයාලගේ ඉකෝන් පේපරේ පට්ටම පොයින්ට් එකක් තමා මේ MCQ 1000. ඒක හින්දා මේක සුපිරියට ගොඩ දාගන්න මේ MCQ ප්‍රශ්න පත්‍ර මගේ අලුත්ම ප්‍රෝග්‍රෑම් එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා.